අනුරාධපුර මිහින්තලේ සීප්පුකුලම අඹගහවෙල හන්දියේදී කිසියම් පිරිසක් විසින් නිකුත් රාත්‍රියේදී ගිනි තැබීම හේතුවෙන් තමයි තුවාල ලබා මේ හස්තියා සිටි අලියා ඊයේ දහවල් මිය යන්නේ. කිසියම් පිරිසක් විසින් සීප්පුකුලම අඹගහවෙලදී එම සත්වයාට ගිනි තබා ඇති අතර ඊයේ උදෑසන වන විට ඌ ප්‍රදේශයේ ගෙවත්තක අසාධ්‍ය තත්ත්වයෙන් වැතිරී සිටිනු දකින්න ලැබුණා. එම සත්වයාගේ එක ඇසක පෙනීම අහිමි වී තිබී ඇති අතර ඉදිරිපස එක කකුලක් වෙඩි වැදීමෙන් වූ තුවාලයක් හේතුවෙන් ආබාධිතව පැවති බව පැවසෙනවා. මිනිස් වර්ගයට ඇති ජාති කුල මල මට නැත ඒව මම අයිති ඇත් කුලයට පාදය ඇස බිලි උණ උණ්ඩයකට එන මුදු කරදර නෑ උඹලා හට උඹලට ඕන උනේ මගේ ගජමුතු අමුතු විදිහේ මරණයක් මට හිමි වුණු අවසන් ගමන් යමි වෛර නොකරමි මතු මතු ජාති ලක් දෙරණ නොපතමි පුංචි කාලේ මම හරි ආඩම්බරෙන් හිටියේ මගේ දල දෙක මුව දරන් කපන් යන බව දන්නව නම්.